ශ්‍රී ලංකා කණ්ඩායම 2018 අවුරුද්ද පටන් ගත්තේ පරාජයක් එක්ක. ඒ සිම්බබ්වේ කණ්ඩායමත් එක්ක බංග්ලාදේශයේ තුන්කොන් තරගාවලියේ තිබුණු පළවෙනි තරගයේදී කණ්ඩායමක් විදිහට ලංකාව පරදිද්දී ශ්‍රී ලංකාව වෙනුවෙන් කුසල් පෙරේරායි තිසර පෙරේරායි දෙන්න ශ්‍රී ලංකා කණ්ඩායමට ජයග්‍රහණය අරගෙන දෙන්න ලොකු උත්සාහයක් ගත්තා. මෙතනින් තිසර ගේනීම විශේෂ වන්නේ තිසර අගපෙළේ ප්‍රතිකරුවොත් එකතු කරගෙන තමයි ශ්‍රී ලංකා කණ්ඩායම ඉස්සරහට ඇදගෙන ගියේ. කොහොමාරි අන්තිමට තිසරගේ උත්සාහය අපතේ ගිය දුර්වල පන්දුවකට තිසර ගහ පාරක් සෙකන්ඩ් රාසා උඩ පන්දුවක් විදිහට රැකගැනීමත් එක්ක රාසාගේ තුන් ඉරියව් දක්ෂතාව නිසා ඔහුට තමයි තරගයේ වීරයා සම්මානයත් ලැබුණේ. තමන්ගේ සම්මානය ගත්තට පස්සේ රාසා තිසරගේ ඉනිම ගැනත් විශේෂයෙන් කියලා තිබුණා. අපගේ අරමුණුන්නේ තරගේ පුළුවන් තරම් දුරට ඇදගෙන යන්න. මොකද තිසර ආපු වෙලාවෙ ඉඳලා ඔහු හරිම ලේසියෙන් පන්දුවට පහර දුන්නා. අනිත් එක අපි දැනගෙන හිටියා තිසරට තරගේ වෙනස් කරන්න එක පන්දුවාරයක් ඇති කියලා. ඔහු ඒ වගේ තරග වෙනස් කරන ලෝක මට්ටමේ ක්‍රීඩකෙක්. ඊයේ දවසේ තිසර ඒ දේ පෙන්නුවා. තිසරගේ උඩ පන්දුව රැක ගන්නවත් එක්කම තමන්ට තරගේ දිනුව වගේ හැඟීමක් ආවා කියලා රාසා කියලා තිබුණා. අපේ වාසනාවට තිසර එල්ල කරපු පහර පිත්තේ හරියට වැදුනේ නැහැ. ඒ උඩ පන්දුව රැක ගැනීමත් එක්ක මම හිතුවා අපි දිනුවා කියලා. මොකද ඔහු තව වෙලාවක් පිටියේ රැඳී සිටියා නම් තරගයේ ඕවර් 50 යන්නට කලින් ඉවර කරනවා. ක්‍රිකට් පිටියේ සිදුවන මෙවැනි සුවිශේෂී දේ බලන්න ඔබ තවමත් අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම වීඩියෝට පහලින් තියෙන subscribe button එක click කරලා අපිව subscribe කරන්නත්, යාළුවෙකුට බලන වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකා තුලින් ඔබට සුබ දවසක්.